ඒගොල්ලෝ එන්න හේතුව තමයි මම කියන්නේ ඉතින් දැන් සබ් වෙලා තියෙනවා නේද? රයිට්. ඉතින් මම මේ ක්ෂේත්‍රයට එන්නේ වයස අවුරුදු 19 ඉතින් මෙතන ඉන්න ගොඩාක් අය ඒ කතාව දන්නවා. මෙයා වයස අවුරුදු 19 කියනකොට අද මේක ව්‍යාපාර ක්ෂේත්‍රයක් වුණාට මගේ ෆැමිලි එකේම නැත්නම් පරම්පරාගතව ෆැමිලි බැක්ග්‍රවුන්ඩ් එකේ පවුල් පසුබිමේ කිසිම ව්‍යාපාරිකයෙක් කෙනෙක්. මගේ තාත්තා සාමාන්‍ය රැකියාවක් කරන කෙනෙක්. අම්මා ගෙදර ඉන්නේ, මායි මල්ලි ගෙදර ඉන්නේ. ඉතින් මේ ක්ෂේත්‍රයට එනකොට නැත්නම් ව්‍යාපාර කියන එකට එනකොට මම රැකියාවක් කරන්න හීන දැකපු කෙනෙක්. අවුරුදු 30 35 වෙනකොට මොනවා හරි රැකියාවක් කරලා මොනවා හරි පොඩි ගෙයක් හදාගෙන පොඩි වාහනයක් අරගෙන හැමෝටම තියෙනවා වගේ රුපියල් 70,000ක් 80,000ක් පඩියක් ගන්න ප්ලෑන් කරලා හිටපු කෙනෙක්, හිටපු කෙනෙක්. හැබැයි මේ ක්ෂේත්‍රයට ඇවිල්ලා එතන ඉඳන් අවුරුදු 3ක් යනකොට මට පුළුවන් වුණා මාසෙට මිලියනයක් හම්බ කරන කෙනෙක් කරන්න. අද ඔයාලා හීන දකින, ඔයාලා ආස කරන ඒ මාසෙට ලක්ෂ 10 කියන එක මගේ ඇකවුන්ට් එකට වැටෙනකොට තමයි මට තේරුනේ ඇයි මං මිලියනයක් හම්බ කරන්න ඕනේ. අන්න එතන තමයි මට අදහසක් ආවේ. මම මිලියනයක් හම්බ කරනකොට මේ තරම් දේවල් ටිකක් මගේ වටපිටාවේ වෙනස් වෙනවා නම්, මේ තරම් දේවල් ටිකක් චේන්ජ් වෙනවා නම් අපි වචනෙන් කිව්වොත් බිලියන 1000ක් හදනකොට පරම්පරා කීයක් වෙනස් වෙයිද? පවුල් කීයක් වෙනස් වෙයිද? ගම් කීයක් වෙනස් වෙයිද? ටවුන් කීයක් වෙනස් වෙයිද? ලංකාව කොච්චර වෙනස් වෙයිද කියලා. හේතුව මම දැක්කා මේ ක්ෂේත්‍රයට එනකොට අද මෙතන ඉන්න හැමෝටම අහුවොත් හැමෝම කියයි අද මෙතනට එන්නත් ගෙදරින් පොඩ්ඩක් ෆයිට් කරන්න වුණා. ගෙදරත් එක්ක පොඩි වලියක් දාගෙන ආවේ, අමාරුවෙන් ආවේ කියලා කියන්නේ නැති. හැමෝටම අදහසක් ඇති කොච්චර අමාරුද කියලා ව්‍යාපාරේ මුල් කාලේ කරනකොට ඒ තරම් අභියෝග එනවා. මුලින්ම අපි දැන්.